මම ශශිකර සංඝ ආවේ පිළියන්දල ඉඳලා. නවීන් හොස්පිටල් එකට මගේ මේ බඩේ මේ අසනීපයක් තිබිලා ආවේ දවස් 3.5ක් 4ක් විතර දැන් 3.5ක් විතර දැන් ඩිස්චාර්ජ් වෙනකොට. එතකොට මේ ඩොක්ටර්ස් ඇත්තටම අපි හිතනවනේ සාමාන්‍යයෙන් ලොකුම හොස්පිටල් වල කියලා හොඳම සේවය තියෙන්නේ. නමුත් මේ මෙහෙට ආවට පස්සේ තමයි දැනුනේ ඒක මේ කාර්ය මණ්ඩලේ හරි සුහදයි ඉක්මන් ඩොක්ටර්ස් එහෙම ටක් ගාලා දැන් අමාරුව කිව්වම කෝල් එකක් දුන්නම ක්ෂණිකවම ඇවිල්ලා අපිට මේ ඒ කියන්නේ ලෙඩාගේ අවශ්‍යතාවය මොකද්ද කියලා හොයලා බලනවා. දෙතුන් පාරක් එනවා මේ නර්ස්ලා වුණත් ඇවිල්ලා බලනවා. එතකොට වැඩ කරන සේවකයෝ හරිම සුහදශීලී කාර්ය මණ්ඩලයක් මේකේ ඉන්නේ. ඒක නම් මං කියන්න ඕනේ. මොකද හරිම මේ හිතවත් ඒගොල්ලන් කියන්නේ ලෙඩා ගැන හරි අවධානයෙන් ඉන්නවා. ටක් ගාලා ඇවිල්ලා ඊට පස්සේ මේ හරි තමයි කෑමත් රසට මේ හොඳ කෑම වේලක් හම්බුණා. ඇත්තටම ආපු ඩොක්ටර්ස්ලාත් එහෙමයි. දැන් ලෙඩේ අහලා ඒක මොකද්ද කියලා බලලා අපිට ඉතාමත් හොඳ මේ රෙකමන්ඩ් එකක් දෙන්න පුළුවන් මට නම් හරිම හොඳ මේ සේවයක් දෙනවා මේ ආවට පස්සේ.